සුබ දවසක් හැමෝටම. අද මම කතා කරන්නේ මේ දිනවල හැමෝටම වැදගත් වෙන දෙයක් ගැනයි. ඒ තමයි ඊටාම ලාභදායී ක්‍රමයකට Zoom app එක භාවිතා කරන්නේ කොහොමද කියලා. අද මම කතා කරන ක්‍රමයට ඔයා Zoom app එක භාවිතා කරනවා නම් data ගැන වද නොවි ඇතිතරම් Zoom app එක unlimited භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට ලංකාවේ ගොඩක් ස්කෝල් පවත්වන්නේ නැහැ කොරෝනා වෛරසය නිසා. ගොඩක් අයට දැන් online ක්‍රමයකට ක්ලාස් වලට සහභාගී වීමට සිදු වෙලා තියෙනවා. ඉතින් මේ Zoom app එක හරහා online class භාවිතයේදී අපිට ගොඩක් data වියදම් වෙනවා. මේකට සාර්ථක ලාභදායී option එකක් විදියට Zoom package ලබා දීලා තියෙනවා මේ වෙනකොට අපිට Hutch ආයතනය විසින්. හරි දැන් අපි බලමු මේ packages මොනවද කියලා. වීඩියෝ එකට යන්න කලින් පුංචි දැනුම් දීමක් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක පාරක් click කළොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් ඔයා මේ දකින්නේ Hutch ආයතන විසින් අපිට ලබා දීලා තියෙන Zoom package කීපයයි. ඔයා මේ පළවෙනි package එක activate කරගත්තොත් ඔයාට Zoom app එක භාවිතා කරන්න anytime GB 2ක් ලැබෙනවා. මේ package එක වළංගු වන්නේ දින 2ක් පමණයි. ඉතින් මේ package එකේ මිල රුපියල් 29ක් විතරයි වෙන්නේ. දෙවෙනි package එක රුපියල් 69ක් වෙනවා. මේ package එක ඔයාට GB 7ක් ලැබෙනවා. වළංගු කාලය වන්නේ දින 7ක් පමණයි. ඒ වගේම තුන්වෙනි Zoom package එකේ මිල රුපියල් 551ක් වෙනවා. මේ package එකෙන් අපිට GB 20ක් ලැබෙනවා. වළංගු කාලය වන්නේ දින 30ක් පමණයි. ඉතින් මේ package භාවිතා කරලා ඔයාලට Zoom app එක විතරක් නෙවෙයි භාවිතා කරන්න පුළුවන්. Zoom Classroom, Gmail, Outlook, YouTube, WhatsApp වලටත් මේ packages භාවිතා කරන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ package activate කරගන්නේ කොහොමද කියලා. මේ package activate කරගන්න option කීපයක්ම තියෙනවා. පහසුවෙන්ම activate කරගන්න පුළුවන් ක්‍රම දෙකක් විතරක් මම දැන් කතා කරන්නම්. පළමු ක්‍රමය තමයි package එකට අදාළ මුදල reload කරගන්න. එතකොට ඔයාට ඒ අදාළ package එක automatically activate වෙනවා. දෙවෙනි option එක තමයි ඔයා ඔයාගේ dial pad එකට යන්න. ඊට පස්සේ තරුවයි 131යි hash dial කරගෙන ඒකට ඇමතුමක් ලබා ගන්න හත්සින් පතින්. ඊළඟට අපිට මෙන්න මේ වගේ මෙනු එකක් ලැබෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් අංක 11 ඇතුලේ work study කියලා තියෙනවා. ඉතින් මේ work study කියලා තියෙන package එකට අදාළ අංකය අපි මෙතන type කරගෙන send කියන button එක මේ විදිහට click කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මම කලින් කතා කරපු package කීපය මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය package එක මෙතනින් තෝරගෙන package එකට අදාළ අංකය මේ විදිහට type කරලා send කරගෙන අවශ්‍ය package එක activate කරගන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට ටික වෙලාවකින් මැසේජ් එකක් එයි package එක activate වුණා කියලා. ඉතින් මේ package භාවිතා කරලා data ගැන වද නොවි ඔයාට online class වලට සහභාගී වෙන්න පුළුවන්. ඔයාට data card මාර්ගයෙන් Zoom app එක භාවිතා කරනට වඩා මේ package භාවිතා කිරීම ගොඩක් ලාභදායී කියලා මම හිතනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කළොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් අනිවාර්යෙන් comment එකක් දාන්න. මම reply එකක් දාන්නම්. ඒ වගේම තමයි මගේ YouTube channel එකට ආවොත් ඔයාට මේ වගේ තවත් වීඩියෝ ගොඩක් බලන්න පුළුවන්. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.